empty. The only thing I can see is my own silhouette. I'm getting stronger, step by step. The clock is ticking, but there's no time for regrets. I've been flying from town to town, from London to Taiwan. I've been all around the globe, trying to protect your soul. We are heroes tonight. We will fly above the sky. We are heroes tonight. Yeah. We are heroes tonight. We will fly above the sky. We are heroes tonight. ඔබ අන්තර්ජාලයෙන් මුදල් උපයන්න කැමතිද? මෙච්චර කල් කරපු කිසිම දෙයක් හරි ගියේ නැද්ද? එහෙනම් මේ අවස්ථාව ඔබට. නීත්‍යානුකූලව අන්තර්ජාලයෙන් ලොව සුපිරිම තාක්ෂණය භාවිතා කරමින් මුදල් උපයන්න ඔබට තිබෙන IT කුමන හෝ දක්ෂතාවයකින් ලංකාවේ ප්‍රථම වතාවට මුදල් උපයන ක්‍රම, මුදල් උපයන්න තිබෙන අවස්ථාවන් පිළිබඳව දැනගන්න දැන් eMoneylanka.lk වෙබ්සයිට් එකට පිවිසෙන්න. අපි ඔබට අන්තර්ජාලයෙන් රැකියාව කරන්න කොහොමද? මොන වගේ රැකියාවද තිබෙන්නේ? මොන වගේ වැඩද තියෙන්නේ? මේ හැමදේම අපේ කෝස් එකේ කියලා දෙනවා. ඒ විතරක් නෙවෙයි. අන්තර්ජාල බැංකින් ගිණුමක් හදාගන්න කොහොමද කියලා අපි ඔබට කියලා දෙනවා. ඒ වගේම ලංකාවේ තුන ලෝකයේ පිළිගන්න ෆ්‍රීලාන්සර්, Fiverr, Google AdSense, affiliate marketing, YouTube online marketing වගේ දේවල් අපි ඔබට මේ කෝස් එකෙන් කියලා දෙනවා. ඒ වගේම අපි ඔබට ෆ්‍රීලාන්සර් වෙබ්සයිට් එකේ වැඩ කරන්න logo designing, graphic designing, animation පුහුණුව ලබා දෙනවා. ඒ සඳහා graphic designing, logo designing softwares අපි ඔබට නොමිලේ ලබා දෙනවා. ඔබත් අන්තර්ජාලය හරහා මුදල් ලිපීම පිළිබඳව දැනුවත් වන්නට eMoneylanka.lk අපගේ වෙබ්සයිට් එක හරහා අපගේ online money making course එකට එකතු වෙන්න.